ආයතින් වෙල්කම් කියලා පිළිගන්නවා ආර්ය ඇකඩමි YouTube channel එකෙන් ගෙන තවත් අලුත් ට්‍රේඩින් පිළිබඳ වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි මීට කලින් ට්‍රෙන්ඩ් ලයින් හරහා ට්‍රේඩ් කරන විදිය ගැන වීඩියෝ එකක් කරගෙන ආවා. ඉතින් අද ඒකේ දෙවෙනි කොටස කියන්නේ තවත් හොඳ කන්ෆර්මේෂන් ගන්න කොහොමද කියන එක පිළිබඳව අපි කතා කරන තමයි ආවේ ට්‍රෙන්ඩ් ලයින් සම්බන්ධව. ඉතින් කලින් වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් උඩ වැඩෙන කාඩ් එකෙන් හරි නැත්නම් අපේ channel එකට ගිහිල්ලා playlist එක හරහා ට්‍රේඩින් ට්‍රෙන්ඩ් ලයින් කියන ට්‍රේඩින් කෝස් කියන ප්ලේලිස්ට් එක කරා ට්‍රෙන්ඩ් ලයින් වීඩියෝ එක බලන්න කියලා ඉල්ලනවා. මොකද ඒක බලලා ආපු කෙනෙක්ට තමයි මේක තේරෙන්නේ. හරි. ඉතින් අපි මුලින්ම කතා කරා මේකේ ට්‍රෙන්ඩ් ලයින් කියන්නේ මොකක්ද ඒ පිළිබඳව. ඉතින් ඊට අමතරව forex trading කරන්න අවශ්‍ය ඔයාලට ඩොලර් 30ක මුදලක් ලබාගෙන forex trading කරන්න අවශ්‍ය සියලුම ස්ටෙප්ස් සහ අපේ ෆ්‍රී සිග්නල් channel එක ගැන සියලුම විස්තර ඔයාලට පුළුවන් පහළ තියෙන WhatsApp number එකට message එකක් දාලා ඒ සියලුම විස්තර ලබා ගන්න. හරි. ඉතින් අපි වීඩියෝ කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් අද මම අරගෙන ආවේ ට්‍රෙන්ඩ් ලයින් පිළිබඳ ටිකක් ඇඩ්වාන්ස් විදිය දෙයක්. ඉතින් හරි. දැන් අපි ට්‍රෙන්ඩ් ලයින් කියන එක කතා කරා. ඉතින් ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනකොට මම කිව්වා ඉස්සෙල්ලා වීඩියෝ එකේදී අනිවාර්යෙන්ම තැන් 3ක්වත් ස්පර්ශ වෙන්න ඕන. ඉතින් මෙහෙම තැන් 3ක්වත් ස්පර්ශ වෙලා තමයි අපි ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳ ගන්න ඕන. ඉතින් ඊට අමතරව කියනවා මේ ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනකොට අවම වශයෙන් අංශක 45ක්. හරිද? ඒ කියන්නේ මෙහෙම ගත්තම අංශක 45කවත් අඩුම කෝණයක්. එහෙම කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනකොට මෙන්න මේ විදිහේ ට්‍රෙන්ඩ් ලයින් අඳින්න එපා කියලා තමයි ඒ කියන්නේ. මොකද මේ වගේ අර අංශක 45ක් නෑ මේ කෙලින්ම ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳම මේ වගේ වැලිඩ් එකක් නැති වෙනවා. ඉතින් ඔයාලට පේනවා මේකේ කිසිම වැලිඩ් එකක් නෑ. මේක නිකන් ඉන්කැලක් විතරයි. ඉතින් මේ වගේ ට්‍රෙන්ඩ් ලයින් අඳින්න එපා. ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනකොට අවබෝධ වශයෙන් මෙන්න මේ වගේ අංශක 45ක කෝණකින්වත් ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳින්න. හරි. ඉතින් අපි මේ ට්‍රෙන්ඩ් ලයින් අඳින එක ගැන ඉස්සෙල්ලා කතා කරා. ඉතින් ඔයාලට බොඩි වීක් බොඩි එක කැපෙන්නේ නැති වෙන්න වීක් එකක් කැපුණාට කමක් නැහැ. තුව මේ ට්‍රෙන්ඩ් ලයින් එක හරියට ඇඳගන්නේ කොහොමද කියලා අපි කතා කරලා තියෙනවා. ඉතින් මේ තැන් 3කවත් ස්පර්ශ වෙනවා කියන්නේ මේ ට්‍රෙන්ඩ් ලයින් එක ගොඩාක්ම හොඳයි. මේ පේනවනේ ඔයාලට. මේක තැන් 3ක ස්පර්ශ වෙලා තියෙනවා. ඉතින් මේ ට්‍රෙන්ඩ් ලයින් එකේ මෙතන බ්‍රේක් ඩවුන් නැත් එක්ක මෙහිම මාකට් එක මෙන්න මේ හරියටම ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා මෙතනින් එන්ට්‍රි එකක් ගත්තා නම් ඔයාලට හොඳ ප්‍රොෆිට් එකකට යන්න පුළුවන්. හරි. ඉතින් මේ ට්‍රෙන්ඩ් ලයින් වලින් ට්‍රේඩ් කරනකොට ඔයාලට තව ගොඩක් වැදගත් දෙයක් තියෙනවා කියන්නේ. ඒ තමයි මම මේ ඩිලීට් කරගෙන ඉන්නම්. හරි. ඔයාලා මේ ට්‍රේඩින් view එක ඇනලයිස් කරනකොට MT5 එක ඇනලයිස් කරනකොට මේ ඉන්ඩිකේටර් කියලා එකක් තියෙනවා. මේ ඉන්ඩිකේටර් කියන එකට යන්න. මේකට ගිහිල්ලා මෙතන උඩ සර්ච් එකේ සර්ච් කරන්න RSI කියලා. ඊළඟට ඔයාලට මෙන්න මේ ටෙක්නිකල් යටතේ මේ මම ඒක ෆේවරිට් දාලා තියෙන නිසා තමයි මෙතන එන්නේ. එතකොට මේ ටෙක්නිකල් යටතේ relative strategy index කියලා එකක් එනවා. ඉතින් මෙන්න මේක ඔයාලා එක්සරයක් ක්ලික් කරාම ඔයාලගේ chart එකට ඇඩ් වෙනවා. මෙන්න මේක ඇඩ් කරගන්න. මේ ට්‍රෙන්ඩ් ලයින් වලින් ට්‍රේඩ් කරනකොට මෙන්න මේකෙන් අපිට ගොඩක් හොඳ කන්ෆර්මේෂන් ගන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද කියලා. දැන් ඔයාලා බලන්න මෙතන මේ ට්‍රෙන්ඩ් ලයින් එකේ බ්‍රේක් එක වෙනකොට මේ RSI එකත් තියෙන්නේ මිඩ් ලෙවල් එකට වඩා උඩින්. ඒ කියන්නේ මේ 50 තියෙන්නේ. මම මේක ලොකු කරලා පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ 50 ලෙවල් එක තියෙන්නේ. මෙන්න මේ 50 ලෙවල් එකට උඩින් තමයි ඒ කියන්නේ පල්ලෙහාට ගිහිල්ලා උඩහට එන්න ගමන් තමයි මේ තියෙන්නේ. හරිද? එතකොට අපිට දැන් මේක ඩවුන් වෙලානේ. අපිට දැන් මේක ඩවුන් වෙලා අප් වෙනවා.
අපිට එතනින් එක කන්ෆර්මේෂන් එකක් ගන්න පුළුවන්. මේක RSI ගැන ඔයාලා දන්නේ නැත්නම් ඉස්සරහට මම වීඩියෝ එකක් කරන් එන්නම් මේ RSI ගැනත්. ඉතින් මෙතන ඩවුන් එකත් ඒක උඩට එනවා. ඊළඟට මේ RSI මිඩල් වෙත් එක කැපිලා තියෙනවා. ඔයාලට වෙන මෙන්න මෙතනින් කැපිලා තියෙනවා. හරිද? ඒකකින් උඩට ගිහින් තියෙනවා. ඊළඟට මෙතන ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් වෙනවා. ඔයාලට මේ ට්‍රෙන්ඩ් ලයින් එක තටේ ස්මූත් කරගන්න පුළුවන් මෙන්න මේ හරියට විතර. මොකද මේ බොඩි එක කැපෙන්නේ නැති වෙන තාම ඉන්නවා. එතකොට ඔයාලට පේනවා හරියටම බ්‍රේක් ඩවුන් බ්‍රේක් ටික වෙනකොටම මෙතන RSI එකේ මේ කහ පාට එක ඒක පාස් කරලා මේ දම් පාට එක ගිහින් තියෙනවා. ඉතින් අන්න එතන කන්ෆර්මේෂන් එකක් තියෙනවා. එතකොට මේ ට්‍රෙන්ඩ් ලයින් වලින් ට්‍රේඩ් කරනකොට ඔයාලට RSI එක යොදාගත්තොත් ඔයාලට පුළුවන් මේ හොඳ ට්‍රේඩ් එන්ට්‍රි ගන්න. දැන් මම මෙතන ගන්නම්. මෙතන මෙන්න මේ විදියට අපි ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳගමු. මේක තඩියක් මේ පැත්තට අරගෙන තඩියක් ස්මූත් කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් අපි ගමු. මෙන්න මෙතනින්. හරි. මේක පොඩ්ඩක් හරි. ඔන්න ඒ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් ඔයාලා ගත්තොත් ඔයාලට පේනවා මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් වුණාම එක්ක ඩවුන් වෙනවා. නැත්තම් අප් වෙනවා. හරිද? මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් වුණාම වෙන්න ඕන දේවල් තමයි එක්ක අප් වෙන්න. නැත්තම් ඩවුන් වෙන්න ඕන. නැත්තම් මේක එක තැන මෙන්න මේ විදිහට යන්න. හරිද? එතකොට දැන් අපි මේකේ ගත්තොත් ඔයාලට පේනවා මෙතන ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් වෙලා තියෙනවා. ඊළඟට මේක ආපහු රීට්‍රේස් කරලා තියෙනවා. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් වුණාම ආපහු මාකට් එක ඇවිල්ලා ට්‍රෙන්ඩ් ලයින් එකේ වදිනවා. හරිද? ඒතර මේ මාකට් එක ආපහු වල ට්‍රෙන්ඩ් ලයින් එකේ වැදිලා ආපහු එයාලා යන පැත්තට තමයි යන්නේ. ඒතර මෙතන වෙලා තියෙන්නේ මාකට් එක බ්‍රේක් කරලා ට්‍රෙන්ඩ් ලයින් එක ආපහු වැදිලා ඊළඟට මාකට් එක මෙහෙම එක තැන කොන්සොලිඩේට් වෙලා. හරි. එතකොට තව මේකේ මෙන්න මෙතන ගමු අපි. හරිද? මෙන්න මෙතන ට්‍රෙන්ඩ් ලයින් එක මම මේ වගේ ට්‍රෙන්ඩ් ලයින් එකක් අඳිනවා මෙතන. මේ විදිහේ ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳලා මම මෙතනින් මේකේ බ්‍රේක් වෙනකොටම මම මෙතන ෂෝට් එකකට එනවා. ෂෝට් සෙල් ට්‍රේඩ් එකක් දාන්න. එතකොට අපි කොහෙන්ද මේ ස්ටොප් ලොස් කියන එක දාන්නේ? ස්ටොප් ලොස් එක දාන්නේ අපි මෙන්න මේ වගේ තැනකින්. දැන් මේකනේ තියෙන ඒ හරිය තියෙන ලොක් උසම තැන ඉස්සෙල්ලා අපි ගන්න ඕන මාක් කර ගන්න ඕන. හරි. මෙතන තමයි ඒ දැනට මාකට් එකේ අපිට පේන සීමාව තියෙන උසම තැන. ඒකට කියන්නේ higher high එක කියලා. එතකොට මෙන්න මේ උසම තැනට වඩා පොඩ්ඩක් උඩි මෙන්න මේ තමයි අපි ස්ටොප් ලොස් එක දාන්න ඕන. මොකද මාකට් එක මේ උසම තැනට වඩා චුට්ටක් උඩින් දාන්න. අපි දැන් මෙතනින් ට්‍රේඩ් එකකට එන්ට්‍රි වුණා. ස්ටොප් ලොස් එක මෙතනින් දානවා. ඊළඟට අපි මේ හරිය තියෙන සපෝට් රෙසිස්ටන්ට් එකක් ගන්නවා. දැන් අපිට පේනවා මෙන්න මෙතන සපෝට් රෙසිස්ටන්ට් එක. මෙන්න මේකට අපි ටේක් ප්‍රොෆිට් එක දාගන්න. හරිද? හරි. දැන් අපි මේක උනද මෙතන ට්‍රේඩ් එකෙන් කියලා බලන්න. දැන් ඔයාලට පේනවා මේකේ RSI එකත් උඩට තියෙනවා. ඊළඟට ට්‍රේඩ් එක මෙහෙම පල්ලෙහාට එනවා. පල්ලෙහාට ඇවිල්ලා එක සීමාවකදී RSI එක ඔයාලට මේ පේනවා ඇති RSI එක ගොඩක්ම පල්ලෙහාට මේ යට කඩිරිනු පල්ලෙහාට ඇවිල්ලා. ඒ කියන්නේ RSI එක ඕවර්බෝඩ්. ඒ කියන්නේ ඕවර්සෝල්ඩ් වෙලා. ඒ කියන්නේ ලෙවල් එකනොත් පල්ලෙහාට අවශ්‍ය ලෙවල් එකනොත් පල්ලෙහාට. දැන් අපිට මෙතන TP එක ගන්න බෑ. මොකද මේක දැන් මෙතන මේ RSI එක නිසා මේක දැන් උඩට යන්න ඉඩ තියෙනවා. එතකොට මෙන්න මෙතනින් අපි කරන්නේ එක්කෝ අපේ ස්ටොප් ලොස් එක මේ හරියට වගේ ගන්න ඕන. එහෙම නැත්නම් අපි ට්‍රේඩ් එක ක්ලෝස් කර ගන්න ඕන. ඉතින්
ෆොරෙක්ස් ට්‍රේඩිං chart එක තමයි මම ගත්තේ. ඒක ෆොරෙක්ස් ට්‍රේඩිං වල තියෙන දෙයක් තමයි අනිවාර්යෙන්ම ලොකු මූවමන්ට් එකකින් නෙමෙයි අපි ප්‍රොෆිට් එක ගන්නෙ. ලොකු මූවමන්ට් එකකින් නෙමෙයි අපි ප්‍රොෆිට් එක ගන්නෙ. අපි පොඩි මූවමන්ට් වලින් තමයි ප්‍රොෆිට් එක ගන්නෙ. මෙන්න මේ ෆොරෙක්ස් මාකට් එකේ. එතකොට ක්‍රිප්ටෝ මාකට් එකට ගියොත් ඔයාලට පුළුවන් දැන් මම බිට්කොයින් වලට වගේ ගියොත් ඔයාලට පුළුවන් මෙන්න මෙතන දැන් මේකෙදි අපිට පුළුවන් ලොකු මූවමන්ට් වලින් ලොකු ප්‍රොෆිට් ගන්න. දැන් මම මෙතන මෙහෙම මූවමන්ට් ට්‍රෙන්ඩ් ලයින් එකක් ගත්තොත් මම මෙතනින් මෙහෙම ට්‍රෙන්ඩ් ලයින් එකක් ගත්තොත් ඔයාලට පේනවා මෙතන මේ එකත් එක්ක මෙතන බ්‍රේක් එකත් එක්ක මාකට් එක ගොඩක් උඩට ගියන් තියෙනවා. හැබැයි ෆොරෙක්ස් මාකට් එකේ මේ විදිහට ලොකු මූවමන්ට් නැහැ. ෆොරෙක්ස් මාකට් එකේ තියෙන්නේ පොඩි මූවමන්ට්. ඒතර මේ පොඩි මූවමන්ට් වලින් තමයි අපි ප්‍රොෆිට් එක ගන්න ඕන. දැන් අපි මෙහෙම හිතුවා. දැන් ඔයා හිතන්න ඔයා මෙන්න මෙතනින් ට්‍රේඩ් එකක් දැම්ම කියලා. ඔයාට මෙතනට යනකොට ඔයාට ඩොලර් 2ක් 3ක් ප්‍රොෆිට්. ඒ කියන්නේ 0.01න් දැම්මත් 0.1න් දැම්මත් මෙතෙන්ට යනකොට ඔයාට ප්‍රොෆිට්. එතකොට ඔයා කරන්නේ මෙන්න මේ වගේ ඒ කියන්නේ මූවමන්ට් එක දැන් හොඳට ගිහිල්ලා තියෙනවා. හොඳට ප්‍රොෆිට් එකක් අරන් තියෙනවා ඔයා. ඔයා ට්‍රේඩ් එක ක්ලෝස් කරගන්න. මොකද ෆොරෙක්ස් මාකට් එකේ ලොකු මූවමන්ට් නැහැ. දැන් ඔයාලට ෆොරෙක්ස් chart එකක් බැලුවම බලන්න පුළුවන්. මේ ෆොරෙක්ස් chart එක එකම ඒරියා එකක තමයි කොන්සොලිඩේට් වෙන්නේ. ඒ කොන්සොලිඩේට් වෙන්නේ මෙන්න මේකයි මෙන්න මේ ලෙවල් දෙකයි අතර තමයි 2000 මම මේක අඩුම වශයෙන් ගන්නේ 2014 ඉඳලා 2014 ඉඳලා අද වෙනකන් මේ ඒරියා දෙකේ තමයි මූව් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති මේකෙදි ට්‍රේඩ් එකකද අපි ගන්න ඕන පොඩි මූවමන්ට් එකකින් ප්‍රොෆිට් එක ගන්න ඕන. ඒක නිසා ඔයාලා පොඩි මූවමන්ට් එකේ තමයි ඔයාලා ප්‍රොෆිට් එක ගන්න ඕන. මේ වගේ ලොකු මූවමන්ට් එකකදී ප්‍රොෆිට් එක ගන්න එපා. يعني දැන් ඔයාලා හිතන්න එපා මේක මෙහිම ඒ කියන්නේ මේක දැන් මේවත් ලොකුඩාක් උඩට ආවි කියලා ෆොරෙක්ස් මාකට් එකේ. ඒ වගේම ගොඩාක් පල්ලයට ආවි කියලා හිතන්න එපා. මේ පොඩි මූවමන්ට් එකෙන් පොඩි සපෝට් රෙසිස්ටන්ට් ගහලා මේ සපෝට් රෙසිස්ටන්ට් වලින් ඔයාලා ටේක් ප්‍රොෆිට් ගන්න. ටේක් ප්‍රොෆිට් ගන්න කියන්නේ ට්‍රේඩ් එක ක්ලෝස් කරගන්න. ඔයාලා හයි ලෙවරේජ් දාලා තියෙනවා. ඒ කියන්නේ 0.1කින් ඉඩත්තම් 0.05න් ඔන්න ඔය වගේ හයි ලෙවරේජ් දානවා නම් මෙන්න මේ පොඩි ටාගට් එකක් තියාගන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ වගේ ද 0.5න් ගත්තොත් ඔයාලට පොඩි මූවමන්ට් එකකින් ඩොලර් 20ක් 30ක් earn කරගන්න පුළුවන්. ඉතින් ඒ ට්‍රේඩ් එක ක්ලෝස් කරගන්න නැත්නම් බ්‍රේක් එක වැඩි කරගන්න නැත්නම් ස්ටොප් ලොස් එක දැනට මාකට් ප්‍රයිස් එක ළඟටම ගන්න. ඉතින් ඒ විදියට හරියට ට්‍රේඩ් එකකට එන්ට්‍රි වෙන්න. ඉතින් මම හිතනවා කලින් වීඩියෝ එකත් එක්ක මේකේ RSI එක භාවිතා කරලා ඔයාලට පුළුවන් වෙයි කියලා හොඳ එන්ට්‍රි ගන්න. ඉතින් ඒ වගේ එන්ට්‍රියක් ගන්න විදිය මම කලින් වීඩියෝ එකේ කියලා දුන්නා. දැන් මේකෙදිත් RSI එකත් භාවිතා කරන්න. ඉතින් මම ඉස්සරහට RSI ගැනත් ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්න. හරි. ඉතින් එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවස්.